ආයුබෝවන්, ශිෂ්‍යත්ව පාසලට ඔයගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද අපි පහ වසරේ පුංචි යාළුවන්ට දෙමළ පාඩම් පටන් ගන්නවා. මේ ඒකේ එක කොටස. අපිට මුලින්ම කතා කරන්න තියෙන්නේ 1 සිට 20 තෙක්. ඒත් මං මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට මතක් කරලා දෙන්නේ 1 සිට 10 තෙක් විතරයි. අපි ඊළඟ වීඩියෝ එකේදී තමයි 11 සිට 20 තෙක් කතා කරන්නේ. හොඳයි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. 1 ඔන්රු 2 ඉරඬු 3 මූන්රු 4 නාන්ගු 5 අයින්දු 6 ආරු 7 ඒලු 8 එට්ටු 9 ඔන්බදු 10 පත්තු. ඉතින් යාළුවනේ, මම හිතනවා මම මේ කියලා දුන්න දේවල් ඔයගොල්ලන්ට හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එකේ අඩුපාඩුවක් තිබුණා නම් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොන හරි අපිට කියන්න දෙයක් තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අනිත් යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී 11 සිට 20 තෙක් කතා කරමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම මේ වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. සුබ දවසක්. ආයුබෝවන්.